මෙතන ඉන්නවා බ්‍රදර් හොඳම කීරන් දෙකක්. ටයිමින් ගැරන්ටි කරලා දෙන්න පුළුවන් කුරුල්ලා හොඳට නොබ් එක තියෙන කුරුල්ලෙක්. ඔය කිරිල්ල ඉස්සරහා ඉන්නේ. පිටිපස්සේ ඉන්නේ කුරුල්ලා. කුරුල්ලා. ආ මෙතන ඉන්නවා සුපිරිම භාණ්ඩ දෙකක් ටයිමින් එක ගැරන්ටි කරලා දෙන්න පුළුවන් එක. කොට කොට මූණ රවුම් ඇස් සුදු තනි කළු පෙයාර් එක. මේක බිත්තර වලට ඉන්නේ. කළු පෙයාර් එක බිත්තර වලට ඉන්නේ. ආයේ මෙතන දෙන්න පුළුවන් ටිප්ලර් ජෝඩුවක් ඉන්නවා. ඔය ඇස් සුදු ටිප්ලර් කුරුල්ලා. මේ ටිප්ලර් කිරිල්ලි. එතන ආ සුපිරිම ජෝඩුවක් ඉන්නවා. ආයේ ඉන්නවා මෙතන කෑලි සිල්වර් කුරුල්ලෙක්. ඔය කුරුල්ලා මේ ඉන්නේ කෑලි බටර් කිරිල්ලියෙක්. පිටේ බටර් එක තියෙන සෝරි කෑලි සමර කිරිල්ලියෙක්. බටර් නෙමෙයි සමර. ඔය සිල්වර් කුරුල්ලා. ඕක පෙයාර් එක. ආයේ මෙතන ඉන්නවා ලෙච්චමින් පෙයාර් එක. ඇස් කළු. ආ ඒකත් හොඳම පෙයාර් එක. මේ කළු පෙයාර් එක දෙන්නම් 8000න්. මේක දෙන්නම් 20න්. මේ කීරන් එක ටයිමින් ගැරන්ටි කරලා දෙනවා 20න්. කළු පෙයාර් එක ටයිමින් ගැරන්ටි කරලා දෙන්න 8000න්. මේ ටිප්ලර් එකක් දෙන්න 8000න්. සිල්වර් එකක් දෙන්නම් 8000න්. මේක දෙන්නම් 4500න්. මෙතන ඉන්නවා පෙඳ 14 කිරිල්ලි. ඔය කිරිල්ලියේම හොඳටම එලෝපු සතෙක් ඔය තටු දිරලා තියෙන හොඳටම. හොඳටම එලෝපු සතෙක් ඉන්නේ. ආයේ මේ කුරුල්ලා ඇවිල්ලා මාළු පෙඳ කුරුල්ලෙක් ඉන්නේ ඉන්දියන් පෙයාරයක් දෙකම. ඒක දෙන්නම් 5000න්. ආයේ මෙතන ඉන්නවා පුල්ලි පෙයාර් එකක්. ඔය මුද්ද දාලා ඉන්න කුරුල්ලා අනිත් එකා කිරිල්ලි. ඒ පෙයාර් එක දෙන්නම් 4000න්. හොඳම සත්තු දෙන්නෙක් ඉන්නේ එලෝපු සත්තු දෙන්නෙක්. ඔය කුරුල්ලාගේ එහෙම තටු දිරලා තියෙන හොඳටම. ඔය පේනවනේ. හොඳම සත්තු දෙන්නෙක් ඉන්නේ. ආයේ මෙතන ඉන්නවා පෙඳ 14 සුදු ඉන්දියන් කිරිල්ලියෙක්. ආයේ මෙතන ඉන්නවා මේ සිල්වර් ලයින් එකක් බහින්නේ. ඔය සිල්වර් සතෙක් ඉන්නේ. ඒ පෙයාර් එක දෙන්නම් 4500න්. හොඳම සත්තු ටිකක් ඉන්නේ. ඔය ඉන්දියන් එක කීරන් එක. මේ ටිප්ලර් එක. මේකත් ටිප්ලර්ම තමයි. ඉතින් මේ කළු ටිප්ලර් එක. මේකත් ටිප්ලර්. මේක සිල්වර් එක. මේ ලෙච්චමින් පෙයාර් එක. මේ ඉන්දියන් එක. මේ පුල්ලි එක. අර සිල්වර් එක. හොඳම සත්තු ටිකක් ඉන්නේ. ගන්න කෙනෙක්ට හොඳයි.